මීට වසර 5000කට පමණ පෙරදී සිදු වූ නෝවාගේ ජල ගැල්ම අවසානයේදී මුල්ම ජනාවාස බිහි වූයේ තුර්කිය තුල බව සොයාගෙන තිබේ. ජල ගැල්මෙන් බේරුණ නෝවාත් ඔහුගේ භාර්යාවත් ඔහුගේ පුත්‍රයින් තිදෙනා සහ ඔවුන්ගේ භාර්යාවන්ද එහි වාසය කර තිබේ. කාලය ගත වෙත්ම ඔවුන්ගෙන් ජනගහනය වර්ධනය වී ඔවුන් පොළොවේ විවිධ ප්‍රදේශයන් කරා පවුල් වශයෙන් බෙදී සංක්‍රමණය වීමට පටන් ගන්නා ලදී. මේ සියලු දේ පිළිබඳව දේව වචනේ පැහැදිලිව අපට පෙන්වා දී තිබේ. අද වීඩියෝව තුලින් අප කතා කරන්න යන්නේ වසර 2500ක ප්‍රෞಢ ඉතිහාසයක් තිබෙනවා යයි හඳුන්වන නමුත් ඊටත් එහා ගිය ඈත අතීතයකට හිමිකම් කියන බයිබලයේ තර්ෂිෂ් යනුවෙන් හඳුන්වනු ලබන කුඩා දිවයිනක් වන ශ්‍රී ලංකාව පිළිබඳවයි. ඒ නිසා පුදුමය දනවන මේ වීඩියෝව අවසානය වනතෙක් අප සමග රැඳී සිටින්න. ශ්‍රී ලංකාවේ ඉතිහාසය මහා වංශය සමග වසර 2500ක් පුරාවට පැවතගෙන එන බවට බොහෝ දෙනෙකුගේ විශ්වාසය තිබුණද ශ්‍රී ලංකාවට වසර 4500කට ආසන්න ඉතිහාසයක් ඇති බවට ලිඛිත සාක්ෂි මගින් ඔප්පු වී තිබේ. මෑතකදී ඊශ්‍රායලයේ හයිෆා නුවර සිට කිලෝමීටර් 30ක දුරින් පිහිටා ඇති ටෙල් දෝර් නගරයේ විද්‍යාඥයින් පිරිසක් සිදු කළ කැණීමකින් විශාල ප්‍රමාණයේ ප්ලාස්කු 27කට ආසන්න ප්‍රමාණයක් සොයා ගැනීමට සමත් විය. වසර 3000කට ආසන්න කාලයට අයත් පස්පතුලේ සැඟවී තිබූ මෙම භාජන වලින් මිහිරි සුවඳක් ග්‍රහණය වී තිබේ. එලෙස වසර 3000ක් පැරණි එම භාජනවල එතරම් සුවඳවත්ව දමා තිබූ ද්‍රව්‍ය කවරේද යන්න පිළිබඳව පර්යේෂණ සිදු කළ පුරාවිද්‍යාඥයින්ට සොයා ගැනීමට හැකි වූයේ බඳුන් 10ක් තුල කුරුඳු වලට ආවේනික රසයට හා සුවඳට හේතු වන සිනමෙල්ට් හයිඩ් නැමැති රසායනිකය අඩංගු වන බවයි. එමෙන්ම එහිදී හෙළි වූ වඩාත් වැදගත්ම කරුණ වන්නේ මෙම භාජනවල තිබූ එම කුරුඳු ශ්‍රී ලංකාවේ කුරුඳු වලට ආවේනික ගුණාංග වලින් යුක්ත බවයි. ලෝකයේ කුරුඳු වගා කරන බොහෝ රටවල් තිබුණද ලෝකය විසින් ශ්‍රී ලංකාවේ කුරුඳු විශේෂ කොට සලකනු ලබන්නේ මෙම හේතුව නිසාවෙනි. එලෙසම ඉස්පාඤ්ඤය විසින්ද පෙස්ටිලා කැනලා නමින් හැඳින්වූ දූපතකින් අතීතයේදී කුරුඳු ගෙන්වා ඇති බවට සාධක සොයාගෙන ඇති අතර එය ශ්‍රී ලංකාව වන බවට බොහෝ දෙනෙකුගේ මතයයි. එලෙසම අරාබි හා පර්සියානු වෙළෙඳුන් විසින් අතීතයේදී ශ්‍රී ලංකාව සෙරෙන්ඩීප් යනුවෙන් හඳුන්වා ඇත. එහි අර්ථය වන්නේ මුතු මැණික් වලින් පිරුණා වූ දූපත යන්නයි. මේ ආදී කරුණු සියල්ල එකතු කර බැලූ විට අපට හොඳින්ම පැහැදිලි වන්නේ ඊශ්‍රායලය ඇතුළු මැද පෙරදිග රටවල් මෙන්ම තවත් බොහෝ රටවල් වසර 3000කටත් පෙර සිටම ශ්‍රී ලංකාවෙන් මුතු මැණික්, ඇත්දල, කුරුඳු වැනි ද්‍රව්‍යයන් මෙන්ම වෙනත් සුවඳ ද්‍රව්‍යයන්ද ඔවුන්ගේ දේශයන් වලට රැගෙන යාමට පුරුදු වී සිටි බවයි. මෙලෙස ලෝකයේ සෑම දෙයක්ම ඇති ශාස්ත්‍රීය දූපතක් ලෙසට එදා සිටි මිනිසුන් ශ්‍රී ලංකාව හඳුනාගත් නිසාම පරණ ග්‍රීක භාෂාවෙන් තැප්‍රබේන් යන නාමයෙන්ද හඳුන්වා තිබේ. එහි අර්ථය වන්නේ ඉන්දියන් සාගරයේ මුතු ඇටය යන්නයි. දැන් අප මේ කියන්න යන කාරණය ඔබව පුදුමයට පත් කරනවා මෙන්ම බොහෝ දෙනෙකු අතර කතාබහට ලක්වන මාතෘකාවක්ද වනවා නිසැකය. එනම් ලෝකයේ පැරණිතම ලිපිලේඛන අඩංගු ග්‍රන්ථය වන බයිබලය තුලද ශ්‍රී ලංකාව පිළිබඳව තොරතුරු අන්තර්ගත වන බවයි. ක්‍රිස්තු වර්ෂ 1611 දී මුද්‍රණය කරන ලද ඉංග්‍රීසි බයිබලයක සිලෝන් යන නාමය සඳහන්ව තිබෙනු
අපට දැකිය හැකිය. එහි පළවන රාජාවලිය 10 වන පරිච්ඡේදයේ 22 වන පදයේ සඳහන් තර්ශීෂ් යන නාමයට සිලෝන් යන නාමය ගලපා තිබේ. ඒ අනුව වැඩිදුරටත් මේ පිළිබඳව අධ්‍යයනය කර බැලීමේදී අවබෝධ වන්නේ තර්ශීෂ් යන නාමය ශ්‍රී ලංකාව හැඳින්වීම සඳහා භාවිතා කරන ලද වෙනත් නාමයක් වන බවයි. බයිබලය කියවන විට තර්ශීෂ් යන නාමය මුලින්ම අපට හමුවන්නේ උප්පත්ති 10:4 වන පදයේය. එය පුද්ගල නාමයක් ලෙසට දක්වා ඇත. නෝවාගේ ජලගැල්මෙන් පසුව කාලයේ ගත වෙත්ම මුල්ම ජනාවාස බිහි වූ තුර්කියේ සිට නෝවාගේ පවුල් සමාජිකයින් පොළොව පුරා බෙදී වෙන්ව සංක්‍රමණය කිරීමට පටන් ගත්හ. ඒ අනුව නෝවාගේ පුත්‍රයෙකු වූ යාපෙත්ගේ පවුල් සමාජිකයින් වර්තමානයේදී රුසියානු ඉන්දියානු ප්‍රදේශයන් වලට සංක්‍රමණය වූ බව පැහැදිලිය. එලෙස රුසියානු ඉන්දියානු ප්‍රදේශයන් වලට ගමන් කළ යාපෙත්ගේ පුත්‍රයෙකු වූ යාවාන්ගෙන් තර්ශීෂ් නැමැති පුත්‍රයා බිහි වී තිබේ. තවදුරටත් බයිබලයේ කරුණු කාරණාවන් පිළිබඳව අධ්‍යයනය කරන විට අපට දැකිය හැකි වනුයේ මුලින්ම පුද්ගල නාමයක් ලෙස සඳහන්ව තිබූ තර්ශීෂ් යන නාමය යම්කිසි ප්‍රදේශයකට අදාළ කර අර්ථකථනය කර තිබෙන බවයි. එක රාජාවලිය 10:22 එවැගේම 2 ලේකම් 9:22 පදයන්හි සඳහන් වන පරිදි ඊශ්‍රායලයේ සිට මෙම තර්ශීෂ් යනුවෙන් හඳුන්වන ප්‍රදේශයට නැව් මගින් ගොස් නැවත පැමිණීමට ආසන්න වශයෙන් වසර 3ක පමණ කාලයක් ගත වූ බවයි. ශ්‍රී ලංකාවද ඊශ්‍රායලයේ සිට ආසන්න වශයෙන් කිලෝමීටර 5400ක පමණ දුරින් පිහිටා තිබේ. නමුත් අතීතයේදී එනම් සුවස් ඇල නිර්මාණය කිරීමට පෙරදී ඊශ්‍රායලයේ සිට ලංකාවට නැව් මාර්ගයෙන් පැමිණීමේ හැකියාව තිබුණේ අප්‍රිකානු මහද්වීපයට වටකරින්ය. එවිට ඊශ්‍රායලයේ සිට ලංකාවට පැමිණෙන දුර බොහෝසේ වැඩිවන අතර අද මෙන් යාන්ත්‍රීකරණයට ලක් නොවූ පැරණි නැව් මගින් ඊශ්‍රායලයේ සිට පැමිණ ආපසු යාමට නිසැකවම වසර 3කට ආසන්න කාලයක් ගතවනවා යයි අපට උපකල්පනය කළ හැක. බයිබලයේ ආරම්භයේදී පුද්ගලයෙකුගේ නාමයක් ලෙස හැඳින් වූ තර්ශීෂ් යන්න පසුවට යම් කිසි ප්‍රදේශයක් හැඳින්වීම සඳහා භාවිතා කර ඇත්තේ ඇයිද යන්න පිළිබඳව අධ්‍යයනය කිරීමේදී අනාවරණය වනුයේ තර්ශීෂ් නම් වූ පුද්ගලයාගෙන් පැවත මනුෂ්‍යයන්ගෙන් එම ප්‍රදේශය ගහනව ගොස් ඇති බවයි. ඊට දෙවියන් වහන්සේ ආශිර්වාද කර ඇති බවයි. මුල් කාලයේදී තම පිරිසත් සමග රුසියානු ඉන්දියානු ප්‍රදේශවලට සංක්‍රමණය වූ තර්ශීෂ් අවසානයේදී ශ්‍රී ලංකා භූමියට පැමිණ ඇති බව මේ දේවලින් පැහැදිලි වේ. ඔහුට එලෙස ඉන්දීය ප්‍රදේශවල සිට ලංකාවට පැමිණීමට හැකියාව ලැබී ඇත්තේ ඉන්දියාවේ සිට ලංකාව දක්වා මන්නාරම හරහා වැටි ඇති පටු ගොඩබිම් මාර්ගය හේතුවෙනි. වර්තමානයේදී එම ගොඩබිම් මාර්ගය කාදනය වී තිබුණද අතීතයේදී එය මීට වඩා වෙනස් අන්දමකින් තිබෙන්නට ඇත. මෙම පටුබිම් මාර්ගය ඔස්සේ තර්ශීෂ් ඇතුළු පිරිස ලංකාවට පැමිණීම තවත් මෙවැනිම අප බොහෝ දෙනෙකුගෙන් සැඟවී ඇති කරුණු කාරණාවන් නිසා එම ගොඩබිම් මාර්ගය ආදම්ගේ පාලම යනුවෙන් අතීතයේ සිටම හඳුන්වා තිබෙනු ඇත. නමුත් විවිධ හේතුන් නිසා ශ්‍රී ලංකාව තුළ ආදම්ගේ පාලම යනුවෙන් එය පිළි නොගත්තද මුළු ලෝකයේම ආදම්ගේ පාලම නැතහොත් ඇඩම්ස් බ්‍රිජ් යනුවෙන් එය හඳුන්වනු දැකිය හැක. ලෝකයේ සෑම දෙයක්ම ඇති ශාස්ත්‍රීක වූ එකම දූපත වන්නේ මේ තර්ශීෂ් ලෙස බයිබලයේ හඳුන්වන අපගේ ශ්‍රී ලංකාවයි. මන්දනම් අප රටට පැමිණීම වෙනුවෙන්ම අතීතයේදී නැව් නිර්මාණය කිරීමට විවිධ රටවල රජවරුන් පවා පෙළඹී තිබේ. ඒ බව ඊශ්‍රායලයේ කීර්තිමත් නාමයකට හිමිකම් කියූ
සලමොන් රජතුමා යෙරුසලමේ දේව මාලිගය නිර්මාණය කිරීමට අවශ්‍ය ද්‍රව්‍යයන් අප දේශයෙන් රැගෙන යාමට නැව් නිර්මාණය කළ බව බයිබලයේ සඳහන්ව තිබීමෙන් එළිදරව් වේ. එලෙස ශාස්ත්‍රීයකමත් ප්‍රෞಢ ඉතිහාසයකට රට උරුමකම් කී බවත් මුලින්ම ජනාවාස බිහි වූ ආකාරයත් අප රට තුළ ජනගහනය ව්‍යාප්ත වූ ආකාරයත් ඒ වගේම ලෝකයේ අනෙකුත් රටවල් සමග තිබූ මිත්‍රත්වයත් පිළිබඳව ලිඛිත සාක්ෂි බයිබලය තුලින් අපට පෙන්වා දෙනු ඇත. ශ්‍රී ලංකාව පිළිබඳව මෙවැනි තවත් විශ්මය දනවන තොරතුරු රාශියක් වේ. එම තොරතුරුද මෙවැනිම වීඩියෝකින් ඉදිරියේදී ඔබ වෙත ගෙනීමට අප බලාපොරොත්තු වෙමු. ඉතින් අද වීඩියෝව අවසానයි. මේ තොරතුරු පිළිබඳව සොයා බලා ඔබ වටා සිටින අනෙකුත් අයවද දැනුවත් කරන මෙන් ඉල්ලන අතරම ඔබගේ අදහසත් පහලින් කමෙන්ට් කරන්න. දෙවියන් වහන්සේගේ ආශිර්වාදය ලැබූ මෙවැනි දේශයක ඉපදීමට ලැබීම අප සියල්ලන්ගේම වාසනාවකි. ඒ වගේම යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ පැමිණීමද ඉක්මනින්ම සිදුවෙන්න යන්නා වූ බැවින් ඊටද අප සියල්ලන්ම සූදානම් වෙමු. සියලු දෙනාටම ජේසු පිහිටයි.